Hi guys ඔන්න අද මම ගෙනාවා අලුත්ම නිවුස් එකක් මේක නිවුස් එකකට අලුත්ම නිවුස් එකක් නෙමෙයි හැමෝම දන්නවා ඇති 11.11 දැන් ස්ටාර්ට් වෙලා තියෙන්නේ මේ වෙනකොට 11.11 ස්ටාර්ට් වෙලා තියෙන්නේ එතකොට මම දැන් පේජ් එක ඕපන් කරගෙන ඉන්න මේකත් එක්ක දන්නවා ඇති මම දැන් Daraz ඕපන් කරගෙන ඉන්නේ ලංකාවේ 11.11 ඔෆිෂියල් කරන්නේ Daraz.lk ඉතින් Daraz කියන්නේ ලොකු කම්පැනියක් ලොකු shopping mall එකක් ඇත්තටම කිව්වොත් මේක හරියට AliExpress eBay ඒ තරම්ම ලොකු නැති වුණා ලංකාවේ තියෙන ලොකුම online shopping mall එක. ඉතින් මේකේ මේ වෙනකොට ගොඩාක් prices වල discount ඇවිල්ලා තිනවා 85ක් දක්වා discount ඇවිල්ලා තිනවා. ඉතින් මම අද කරන්න යන්නේ මම මේකෙන් product පහක් buy කරා 15000 වගේ වෙන්න. ඉතින් ඒ ටික ගැන රිවිව් එකක් දෙන්න තමයි යන්නේ මම ගත්ත ප්‍රොඩක්ට් පහ ගැන කමෙන්ට් එකක් දාන්න පල්ලෙහින් මම දැනට මම ගත්ත බඩු වල ප්‍රොඩක්ට් රිවිව් එකක් දෙනවා ඊට පස්සේ දැන් ඔයාලට ඕනේ නම් තව ප්‍රොඩක්ට් හොඳ ප්‍රොඩක්ට් තියෙනවා මේකේ ඒවා බයි කරන්න තේරෙන්නේ නැහැ සමහර විට කට්ටිය ෆේක් ප්‍රොඩක්ට් වලට යන්න ඉදලා තියෙනවා ඉතින් එහෙම ප්‍රොඩක්ට් වලට යන්න නොවි හොඳ ඉලෙක්ට්‍රොනික ප්‍රොඩක්ට් වලට යන්න ඕනේ නම් ටැග් කරලා කමෙන්ට් එකක් දාලා මම මේකේ තියෙන හොඳ ප්‍රොඩක්ට් 20ක් 25ක් විතර රිවිව් එකක් ගේන්න මේ පේජ් එකෙන් බයි කරන විදිය ඔක්කොම ටික මේක හොඳයි මේකයි කියලා රෙකමන්ඩ් කරලා ගේන්න ප්‍රොඩක්ට් බයි කරපු ටික මම ඔයාලට පෙන්නන්නම් මම මේකෙන් බයි කරපු ටික තියෙනවා ගොඩක්ම ඉලෙක්ට්‍රොනික දේවල් තමයි බයි කරේ ගොඩක් කට්ටිය මේක ඉලෙක්ට්‍රොනික දේවල් තමයි බයි කරන්නේ මොකද මේ ෆැෂන් පැත්තට බර ඒවා සාමාන්‍යයෙන්ම බයි කරන්නේ මොකද අපිට එදිනදා ජීවිතේ ඒවා ගන්න පහසුයිනේ ඉතින් මම කෙලින්ම පෙන්නන්නම් මම ගත්තේ මොනවාද කියලා ඉස්සලා මගේ පැකේජ් එකේ පෙන්න නැති 15354ක ප්‍රොඩක්ට් අරගෙන තිනවා කියන්නේ මම අරගෙන තිනවා මම මේක ප්ලේස් කරේ නොවැම්බර් 11 අද 12:02ට තමයි මම මේක බයි කරේ ඒ කියන්නේ දැන් වෙලා 3:38යි 3:03මාරයි අද ඉතින් මම අද දවල් තමයි මේක ප්‍රොඩක්ට් කරේ මේකේ ප්‍රොඩක්ට් එකේ කෝඩ් එක තියෙනවා ට්‍රැක් කරන්න පුළුවන් එතකොට මේ වෙලාව මගේ ඔක්කොම ප්‍රොඩක්ට් මම දාන විදිහට මේකේ shopping mall 4ක විතර ස්ටෝර් 4කින් විතර තමයි මේ ප්‍රොඩක්ට් ටික බයි කරේ ඉතින් මම මේකට ඉස්සෙල්ලාම බයි කරේ BM 800 condenser microphone එකක් kit studio එකක් suspend boom තියෙන එකක් මම මේක පෙන්නන්න ඉස්සරහට එතකොට ඊළඟට බයි කරා මම true wireless earbuds දෙකක් TWS mini bluetooth earphone stereo headphone කියලා තමයි තියෙන්නේ මේක touch control එකකුත් තියෙනවා එතකොට මම තව ගත්තා පොඩි mini tripod එකක් mount එකක් mobile එකට මම මේක webcam එක mount කරන්න තමයි ගත්තේ මම ඉස්සරහට කතා කරන්න එක ගැන මේක පොඩි price එකක් උනේ ඊට පස්සේ මම ගත්තා 8 inch ring light එකක් adjustable එකක් tripod එකත් එක්කම තියෙන stand එකක් මේකේ control එකකුත් තියෙනවා mods 3කට කඩන්න පුළුවන් මේක control එකකුත් තියෙනවා ඊළඟට මම ගත්තා Xiaomi USB cam එකක් මේක ඇත්තටම මේක 6000 ගානකට තමයි තිබ්බේ මේක මේ වෙනකොට 3000 ගානකට යනවා ඉතින් මම මේක recommend කරනවා ගන්න ඉතින් මම මේක පෙන්නන්නම් Nanotech එකේ මේක 6000 ගානකට තිබ්බා මේක ගැන රිවිව් එකකුත් ගියා මම දැන් PC guide එකේ ප්‍රදර්ශන එකේ කොහොම හරි මම පෙන්නන්නම් මගේ මේ පළවෙනි ප්‍රොඩක්ට් එක මේක ඇත්තටම ස්ටුඩියෝ එකක් ඒ කියන්නේ ස්ටුඩියෝ මයික්‍රොෆෝන් කිට් එකක් මේකට හම්බ වෙනවා මයික්‍රොෆෝන් එක විතරක් නෙමෙයි ඒක මම මේක ගත්තේ මේක ඇත්තටම මම දැන් සතියකට විතර කලින් මේක කොහොමත් මම add to cart දාලා තිබ්බේ මම මේක ගන්නම තමයි හිටියේ හැබැයි 17000කට තමයි තිබ්බේ ඔයාලට පේන්නේ නැති මෙතනින් 168ක ලාභයකින් ඩිස්කවුන්ට් එකක් මට හම්බෙලා තිනා එතකොට මේක 5453යි වෙන්නේ. හිතන්න කොච්චර ලාභයක්ද කියලා ඒක. කොච්චර ලාභයක්ද කියලා හිතන්නේ මොකද මම හදිසිය බයි කරා නම් මට 17000ක් ගෙවන්න වෙනවා. නමුත් මේක 5453යි. ඉතින් ලොකු chance එකක් මට A few moments later ඔක්කොම කාඩ් දාලා ඉතින් මම මේක ගන්න කලින් බලවුවා ටිකක් තමයි මේකේ ගියපු ගාම මේකේ තියෙන මොනවාද benefit ටික මොනවාද හම්බෙන්නේ අපිට details වලින් කියලා මේකේ දාන frequency response එක කොහොමද desk clamp එක desk mount එක කොහොමද කොච්චර දිගයිද කොච්චර උසයිද sensitive එක ගොඩක් තියෙනවා දැන් මේක ඇත්තටම අපිට හම්බෙනවා මෙතනදී අපිට microphone එක microphone kit එක මෙතන පෙන්නනවා ඔයාලට පේනද මෙතන arm එක set කරාට පස්සේ arm එක මේ විදිහට තමයි තියෙන්නේ අපිට pop filter එකකුත් හම්බෙනවා ඊට අමතරව මේ arm එක තියෙන්නේ ඒ විදිහට තමයි මේකේ තියෙන ඩීටේල්ස් ටික පල්ලෙහාට ගියාපම මේකේ ඉස්ට්‍රා අරගෙන තියෙනවා එක්කෙනෙක් අරගෙන තියෙනවා මේක එයා දාලා තියෙනවා මේ ප්‍රොඩක්ට් එක ගැන රිවිව් එකක් so good arrived fastly thanks for the product ඉතින් මට මේක කියන්නේ මම බැලුවා මේකේ ෆොටෝස් දෙක බැලුවා ඉතින් ඊට පස්සේ මට ට්‍රස්ට් වුණා මොකද මේ සමහර ප්‍රොඩක්ට් තියෙනවා බයි කරන්න කලින් බලන්න ඕන ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඇත්තටම ප්‍රොඩක්ට් එක ගැන මම හොඳට දන්නවා මයික් එක ගැන හොඳට මම දන්නවා නමුත් මයික් එක ආවට පස්සේ කොහොමද තියෙදි කියලා දන්නේ නැහැ එන්නේ මොකද්ද කියලා නමුත් මේ තියෙන ඔයාලට පේන්නේ නැති මේක ඇවිල්ලා තියෙන විදිහටම තියෙනවා හොඳ ක්වලිටි එකකින් තියෙනවා මම මේක නම් ගන්න ඇත්තටම මගේ පොඩ්කාස්ට් වැඩටයි මම ඉස්සරහට පොඩ්කාස්ට් එකක්
ඕපන් කරනවා මේ channel එකේ මේක වෙනම යන්නේ ස්ටුඩියෝ කරා මම මේක link එක දාන්නම් ඉස්සරහට දාන්න ඒකටයි මගේ ස්ටුඩියෝ වැඩවලටයි මගේ සාමාන්‍ය covers එහෙම කරන්නයි සාමාන්‍ය audio වැඩවලට තමයි මේක ගන්න ඉස්සරහට upgrade එකකට යනවා දැනට මට මේක ඇත්ති ප්‍රමාණවත් මොකද මේක kit එකත් එක්ක මට ගොඩක් වටිනවා ඊළඟට ගත්තා මෙන්න මේ product flash sale එක බලනකොට තමයි මට මේක අහුනේ නමුත් මේකේ base quality එක හොඳයි කියලා review තිබ්බා සහ මේකේ මට මේ LED තිරය පොඩ්ඩක් හිතට ඇල්ලුවා පොඩ්ඩක් ඒක ටික look ජීවිත දෙන අනික black සහ මේකට මේ අමතර අපිට free gift එකකුත් හම්බෙන පොඩි ලස්සන leather bag එකක් මම ඊට පස්සේ ගිහිල්ලා බැලුවා මේක review 178ක් තියෙනවා 5 star ඉතින් rating 200ක් තියෙනවා ඉතින් ඒකින්ද 4.8 star තියෙනවා කියන්නේ මේ recommended ඉතින් ඒකින්ද මම මේක දෙපාරක් හිතන්න තුන් ගත්තා මොකද මේක ගැන ගොඩක් හොඳ review තිබ්බේ ඉතින් මේ ගත්ත කට්ටිය photos දාලා දෙනවා ගොඩක් photos දාලා දෙනවා මේ තියෙන leather bag cover එක මෙයාලා මන් දන්න විදිහට අරන් තියෙන්නේ මේක සාමාන්‍ය 3000 ගානකට තිබ්බ වෙලාවේ ඉතින් මේක දැන් යන්නේ 1656යි 149ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා ක්‍රෙඩිට් කාඩ් වලින් එහෙම ගන්නව නම් මේක තවත් බෙනිෆිට් හම්බෙනවා ඉතින් මේ කට්ටිය ගත්ත ප්‍රොඩක්ට් වල ෆොටෝස් දාලා දිනවා ඉතින් මම කියන්නේ ප්‍රොඩක්ට් එකක් ගන්න කලින් මේ ෆොටෝස් බලන්න යාළගේ රිවිව් වල තියෙන ඒවා බලන්න මේ හොඳ හයි රෙකමන්ඩඩ් දන්නා මෙහෙම රිවිව් එකක් දාන්න ඇත්තටම සෙට් වෙන හින්දා මේ ප්‍රොඩක්ට් එක මම රෙකමන්ඩ් කරනවා ගොඩක් බලමු ආවට පස්සේ මම කමෙන්ට් එකක් දාන්න මේ බඩු ටික ආවට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකක් ඕන නම් මම වීඩියෝ එකක් ගේන්න වෙනව නම් වෙන්නේ දවසක් වගේ ඩිලේ එකක් වෙයි මොකද මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ඔයාලට මේ හැම ප්‍රොඩක්ට් එකක්ම බයි කරනකොට cash on delivery සහ card payment දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ cash on delivery දෙන්නත් පුළුවන් ඔයාලට trust වෙන්න ඔයාලට bank card එකක් එහෙම නැත්නම් ඉතින් කාඩ් එකෙන් pay කරන්න පුළුවන් මම නම් මේක කාඩ් එකෙන් තමයි pay කරේ අපේ තුන්වෙනි ප්‍රොඩක්ට් එක තමයි මම මේ ඉස්සලා පෙන්නනවා මේක නා ලොකු දෙයක් නෑ මේක mini tripod mount එකක් mobile phone එකට එන digital camera වලටත් මේක use කරන්න පුළුවන් ඒකයි මම ගත්තේ මේකේ මම ගොඩක්ම satisfied වුණේ මේකේ මේ තියෙන mini tripod එකට වඩා මේකේ මේ තියෙන යට arm තුනක් තියෙන ඒක හරි stable ඒ වගේම තමයි දැන් ඉස්සරට කතා කරනවා webcam එකක් තියෙන ඒක මේකට mount කරපුවාම හරි ලේසි මට වැඩ ටික කරගන්න මොබයිල් එකකුණත් හරි ලේසි වැඩ ටිකක් කරගන්න. ඉතින් මේක හොඳයි සාමාන්‍ය YouTuber කෙනෙක්ට ප්‍රොඩක්ට් එකක් රිවිව් කරනකොට ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි කරනකොට මේක ගොඩක් වැදගත් වෙනවා. ටිකක් මේක නම් 147ක ඩිස්කවුන්ට් එකක් හම්බෙලා තියෙනවා. මේක 550 තිබේ. මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ඇත්තටම මේ ගණන් වලට තමයි තිබ්බේ. මොකද මේවා මම add to cart මීට කලින් දාලා තිබ්බේ. ඉතින් ඒකින්ද මම දන්නා මේ ප්‍රොඩක්ට් වල ගණන් කොහොමද තිබ්බේ කියලා. මම මේ ප්‍රොඩක්ට් එකට 15000 ගණනක් තමයි ගියේ. නමුත් මේ ප්‍රොඩක්ට් එක මම අර කලින් තිබ්බ විදිහට දැන් දවස් 6-7කට කලින් තිබ්බ විදිහට ගන්න ගියා නම් මට 28000ක් 29000ක්වත් වෙනවා අඩුම තරමේ. මොකද එතනින් අර මයික් එකට ගොඩක් ගණන් යනවා 17000ක් විතර එනවා. ඉතින් ගොඩක් මේකේ prices වැඩි වෙන්න තිබ්බා. මේක නම් 289ක් වුණේ. ඊළඟට මම ගත්ත ප්‍රොඩක්ට් එක තමයි මේ 8 inch 3 mod තියෙන light එක. ring light එක මේක ගත්තේ. මේක දැන් ගොඩක් ජනප්‍රිය light එකක් කියලා තියෙන. දැන් ගොඩක් අර ස්ටුඩියෝ වලටත් මේක use කරන්න තත්ත්වයට වෙලා තියෙන. මොකද මේක portable වගේම තමයි මේකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන්. ගොඩක් වැඩ වලට use වෙනවා. කියන්නේ අර එකකට සීමා වෙන්නේ නැහැ. ගොඩක් වැඩ කරගන්න පුළුවන් මේකේ. ඉතින් ඒකින්ද මම ගත්තා මේක. මම ගන්න ප්‍රධානම හේතුනේ තුනක් තියෙනවා. මේකේ සමහර ඒ වගේ LED එක ගත්තොත් white එක විතරයි ඉන්නේ. cold එක එනවා natural warm එක එනවා. ඉතින් මේක ගොඩක් හොඳයි warm එක සාමාන්‍ය ෆොටෝග්‍රැෆි එක කරන කට්ටියට ගොඩක් හොඳ එකක්. මේක ඇත්තටම 5796ට තිබ්බේ 140ක ඩිස්කවුන්ට්. ඇත්තටම මේක 5796ට තිබ්බෙත් මම මේක ගොඩක් බැලුවා Instagram එකේම ගොඩක් තිබ්බා එහෙම. ඒ වගේ මම බැලුවා මේක ඇත්තටම 6000 ගාණක්. රුපියල් 200ක වෙනසක් 300ක වෙනසක් තමයි තිබ්බේ. මේකෙත් අඩුයි ගණන්. නමුත් මේ පාර මේක 3478ට දෙනවා 11.11 offer එකත් එක්ක එකතු වෙන කට්ටියට ලොකු ඩිස්කවුන්ට් ගොඩක් හම්බ වෙනවා. vouchers හම්බ වෙනවා. ඔයාලට ගන්න පුළුවන් ප්‍රොඩක්ට් 25ක් ගැන. හොඳ ප්‍රොඩක්ට් 25ක් හෝ 30ක් රිවිව් එකක් ගේන්නම්. මොනවාද හොඳ ඉලෙක්ට්‍රොනික ප්‍රොඩක්ට්? ඉලෙක්ට්‍රොනික ප්‍රොඩක්ට් තමයි ඉතින් ගොඩක් මේකෙන් යන්නේ. ඒකින්ද මම ඒවා ගැන ගේන්නේ. මොකද මගේ channel එකට ටෙක් ගැනනේ යන්නේ. ටෙක්නොලොජි ගැනනේ. කමෙන්ට් එකක් දාන්න පල්ලෙන් මම එහෙම වුණොත් ඒකට වීඩියෝ එකක් අදම ෂූට් කරලා දාන්න. ඒතර මේක ගැන නම් මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා ප්‍රොඩක්ට් එක ගැන. මම මේක ඇත්තටම YouTube එකේ බැලුවා. මම සාමාන්‍ය ප්‍රොඩක්ට් එකක් ගන්න කලින් ප්‍රොඩක්ට් එකේ කොපි අරගෙන ටග් ගාලා මම මේක YouTube search කරලා බලනවා මේක කොහොමද තියෙන්නේ මේකෙන් ඇත්තටම මොනවද වෙන්නේ ඒ ටික බලනවා මම. ඔක්කොම 5 star rating තියෙන්නේ. bad review එකක්වත් නැහැ. මෙයා දාලා තිනවා it's not strong but lighting effect are good. මේක ස්ට්‍රොං නෑ කියලා මං හිතන විදිහට මෙයා සඳහන් කරන්නේ ආම් එක වගේ වෙන්න එක මේ යකඩ කූර වගේ තියෙන එක වෙන්නේ නැති. ඉතින් ඒක නම් එච්චර උලක් නෑ මට නම් පේන විදිහට. මේ කන්ට්‍රෝල් පැනල් එක තියෙනවා මෙතන කන්ට්‍රෝල් එක. මේ තියෙන ප්‍රයිස් එකත් එක්ක ගොඩක් හොඳයි. ඒක 5796ට තිබ්බේ 3470යි. මේක අපිට ෂෝට් විදිහට ගන්න පුළුවන්. මෙතන කලර් ටික තියෙනවා. මේක අපිට ඕන විදිහට යූස් කරපුවා මෙතන තියෙනවා මොඩ් ටික on off කරන්න මොඩ් setting කරන්න තියෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මම හිතනවා වීඩියෝ කරන කට්ටියට YouTube කරන කට්ටියට ෆොටෝග්‍රැෆි මේ හැම ෆීල්ඩ් එකකටම ස්ටේබල් ප්‍රොඩක්ට් එකක් ගත්තට පාඩු වෙන්නේ නැහැ. Xiaomi
USB cam එක. දැන් මම මේක ගැන කියනවා නම් මේක 3200යි. මේක තිබ්බේ 6190ට. එතකොට මම මේක ගන්න හිටියේ Nanotech එකෙන්. ඇත්තටම Nanotech එකෙත් මේකම තියෙනවා. මේ තියෙන්නේ Nanotech එකේ Xiaomi එක full HD 1080p webcam එක තියෙන්නේ. මේක 6000යි මෙතන. මෙතන out of stock. මේක දැන් stock එකේ නෑ. සමහරට stock එකට දායි ළඟදිම. ගොඩක් මේක විකිනුනේ මේ PC guide එකෙන් දැම්ම මම දැක්කා review එකක්. අතර මේක quality මේක මම ගොඩක් quality මේ තියෙන වීඩියෝ එක. මේකේ තියෙන quality එක පේනවා ඇති ඔයාලට මේ webcam එක තමයි ආ shoot කරන්නේ. ගොඩක් හොඳ quality එකක් තියෙනවා ඇත්තටම. ඒකින්ද මම මේක recommend කරනවා. ඒක මම ගොඩක් recommend කරනවා. ඉතින් ඒකින්ද budget එකත් එක්ක ගොඩක් price එක අඩු වුණා 3200යි 148ක discount එකක්. ඉතින් ගොඩක්ම ලාභයි මේක. අනිත් එක තමයි මේක අපිට මේ වගේ මම tripod mount එක කරනවත් mount කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක USB හින්දා තවත් පහසුයි. ඒකේ 1080p තියෙනවා. HD picture quality beauty optimization 1080p wide angle තියෙනවා. all AI motion detection. ඒ කියන්නේ හරියටම face detection කරනවා. sound detection තියෙනවා. මේකේ sound quality එකත් හොඳයි. high quality appearance එක හොඳයි. ඇත්තටම මම බැලුවා මේකේ වීඩියෝ එක. කොහමද product එක ආවට පස්සේ මම review එකක් ගේන්න ඕන නම් මේ product පහේම ඔයාලා පාලා දාන්න. මම තව product buy කරනවා. එහෙම වුණොත් මම ඒවත් ගේන්න. නමුත් දැනට මම මේ ටික තමයි buy කරේ. මට ඕනි වෙලා තිබ්බ ටිකක් මේක. මම academy එකේ lesson එහෙම කරන හින්දා මට මේක ඕන වෙලා තිබ්බේ. ඉතින් මේක තමයි මම කිව්වේ මෙන්න මේ tripod mount එකට. මෙන්න මේ tripod mount එකට mount කරන්න පුළුවන් කිව්වේ මෙන්න මේක තමයි මම. ඉතින් මේක ලේසියෙන් mount කරලා මට වැඩ කරන්න පුළුවන්. ඒ වගේ තමයි මට desktop එකට දාන්න පුළුවන්. laptop එකෙන් නම් තියෙනවා webcam එකක්. ඉතින් ලේසි මේ දෙක එහා මෙහා කරන්න. ඒක ලොකුම benefit එක තමයි 1080p record කරනවා. 1080p 30 fps දක්වා මේකේ තියෙනවා recording. ඉතින් ඒකින්ද image quality එක 2 megapixel වගේ තිබ්බ මම දැක්කා. ඉතින් මේක ගොඩක් හොඳයි. මේ තියෙන price range එකත් එක්ක. මේ ටිකට ගියේ 15000 කියන 15000 තව අමතර බර 400ක් 400 වගේ add වෙන්න ඇති. ඉතින් මේ product පහ ඔයාලත් ගන්න කැමති නම් මම link දාලා තියෙනවා පල්ලෙහා. කැමති කට්ටිය ගිහලා buy කරන්න පුළුවන්. මොකද මේ discount එක ලේසියකට ආය හම්බෙන්නේ නැහැ. වෙනම ගත්තොත් ඔයා AliExpress එකෙන් ගත්තොත් ඔයාලට සමහර විට අඩුවෙන් ගන්න පුළුවන්. මේ නමුත් ඒකේ එකක් තියෙනවා මෙහෙම. දැන් තියෙන සිටුේෂන් එකත් එක්ක ප්‍රොඩක්ට් එක ඩිලේ වෙන්න පුළුවන්, මොනවා හරි ඉෂුස් එන්න පුළුවන්. නමුත් ලංකාවෙන් අපිට මෙච්චර අඩු ගානකට දවස් දෙක තුنين ගන්න පුළුවන් නම් මම හිතනවා ඒක ගොඩක් හොඳයි කියලා. මොකද AliExpress එකෙත් මේ රේන්ජ් එකම තමයි prices යන්නේ. 17000 තිබ්බනම් මම recommend කරනවා AliExpress එකෙන් ගන්න. නමුත් මේ price එකත් එක්ක මේක මේ හැම ප්‍රොඩක්ට් එකක්ම ගොඩක්ම වටිනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් buy කරන්න. කැමති කට්ටිය buy කරන්න මම link ටික බලලා දාලා තියෙනවා. channel එක subscribe කරන්න. වීඩියෝ එක කැමති නම් share කරන්න. product 25ක් ගැන මම review එකක් කියනකොට හොඳ product. ඒක ගැන කැමති නම් පල්ලෙහා comment එකක් දාන්න. මම අදම වීඩියෝ එක shoot කරලා දාන්නම්. මේක app එක download කරොත් තවත් games එහෙම play කරලා අපිට ගන්න පුළුවන්. මම ඒක ඉස්සරහා වීඩියෝ එකේදී කතා කරන්නම්. දැන් අපේ YouTube channel එකත් එක්ක තුනට ස්තුතියි. අපි next වීඩියෝ එකේදී මටම හම්බෙමු.